සුබ දවසක් ප්‍රාර්ථනා කරන ගමන් හිතනවා හැමෝම හොඳින් නැති කියලා. ඉතින් අන්තර්ජාලයේ පිහිටෙන් ප්‍රකෝටිපතියන් වී ලෝකයම හොල්ලන සුපිරි සමාගම් කිහිපයක් ගැනයි අපි අද ඔබට කියන්න යන්නේ. මේ සමාගම් වල ආරම්භය දිහා බැලුවම පේන්නේ තනි පුජ්‍යලයකු එහෙම නැත්නම් දෙන්නෙක් මේ ව්‍යාපාර පටන්ගෙන තියෙන ඉතා සුළුවෙන් කියලා. ඒ විතරක් නෙමෙයි. අද ලෝ ප්‍රකට ධනවත් ව්‍යාපාර වුණාට එදා මේ සමාගම් ආරම්භ කළ බොහෝමයක් දෙනා මේ ව්‍යාපාර පටන් අරගෙන තියෙන්නේ එක්ක විනෝදාංශයක් විදිහට එහෙම නැත්නම් අධ්‍යාපනය සඳහා. ඔය අතර Tamanගේ පහසුව සඳහා කළ අත්හදා බැලීම් නිසා බිහි වූ ව්‍යාපාරත් තියෙනවා. පුංචියට පටන්ගෙන අද මුළු ලෝකයම ආක්‍රමණය කළ මේ වගේ ව්‍යාපාර සහ එහි නිර්මාතෘවරුන් ගැන කියවලා බලලා ඕගොල්ලොත් පුංචියට හරි ව්‍යාපාරයක් පටන් ගන්න හිතාගන්න. මොකද අද ප්‍රකෝටිපතියන් වී වැජෙමින බොහෝමයක් දෙනා අද ඒ තත්ත්වයට ඇවිත් ඉන්නේ බොහෝ කැපකිරීම් සහ දුක් ගැහැට විඳලයි. ඉතින් අපි මුලින්ම කතා කරන්න යන්නේ අද වෙනකොට අපි හුඟ දෙනෙක් දන්න Facebook සමාගම සහ එහි ආරම්භය ගැන. අපි කවුරුත් දන්න මේ Facebook සමාගමේ නිර්මාතෘ තමයි මාර්ක් සකර්බර්ග් කියන්නේ. ඔහු අද ලෝකයේ ධනවත්ම පුද්ගලයන් 10 දෙනා අතර ඉන්නේ Facebook නිසා. නමුත් 2004 වසරේ Facebook ආරම්භ කරද්දී ඔහු Facebook එකෙන් මේ තරම් ධනස්කන්ධයක් හොයන්න පුළුවන් වෙයි කියලා හීනකින්වත් හිතන්න නැතුව ඇති. ඉතින් මේ මාර්ක් සකර්බර්ග් Facebook නිර්මාණය කළේ ඔහු අධ්‍යාපනය ලැබූ හාවර්ඩ් විශ්වවිද්‍යාලයේ ව්‍යාපෘතියක් විදියට. නමුත් සකර්බර්ග් Tamanගේ සමාජ ව්‍යාපෘතිය දවසින් දවස යාවත් කාලීන කළා. ඉස්සෙල්ලාම Tamanගේ මිතුරන් කීප දෙනෙක් විතරක් ජාලයට එකතු කරගත්තා. ඊට පස්සේ ඔහුගේ බැච් එකේ ඉන්න අනිත් අයව එකතු කරගත්තා. ඊටත් පස්සේ ඔහුගේ අධ්‍යයන වර්ෂයේ ඉන්න හැමෝම එකතු කරගත්තා. ඊට පස්සේ මුළු විශ්වවිද්‍යාලෙම ඉන්න අයව. ඉතින් ඔන්න ඔය විදියට අද වෙද්දි ලෝකය වටේම Facebook පාවිච්චි කරන අය බිලියන 2කට වඩා වැඩි ප්‍රමාණයක් ඉන්නවා. Facebook සමාගම වාර්ෂිකව ඇමරිකානු ඩොලර් බිලියන 16ක විතර ආදායමක් උපයන බව කියනවා. ඒ වගේම මේ සමාගමේ සේවකයන් 25000ක් විතර සේවය කරනවා. ඊළඟට අන්තර්ජාලය මගින් මුළු ලෝකයම දිනූ සමාගමක් තමයි Yahoo කියන්නේ. 1994 අවුරුද්දේ ජෙරි යං සහ ඩේවිඩ් ෆිලෝ කියන මිතුරන් ස්ටැන්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න කාලේ ඒ දෙන්නම එකට එකතු වෙලා වෙබ් අඩවියක් නිර්මාණය කරනවා. ඒකේ නම ජෙරි ඇන්ඩ් ඩේවිඩ්. අවුරුද්දක් විතර යද්දී මේ වෙබ් අඩවිය ටිකෙන් ටික ප්‍රචලිත වෙන්නට පටන් ගන්නවා. නමුත් මේ යන විදියට ඒකට මේ වගේ නමක් හරියන්නේ නැහැ කියලා හිතපු මේ දෙන්නා ඒ වෙබ් අඩවිය Yahoo කියලා නම් කරනවා. ඉතින් 1995 අවුරුද්ද වෙද්දී Yahoo එක නිකන් වෙබ් අඩවියක් නෙවෙයි. ඊමේල් පහසුකම සහිත වෙබ් අඩවියක් බවට පත් කරන්න ඔවුන්ට පුළුවන් වුණා. Yahoo account දෙකකින් පටන් ගත්ත මේ වෙබ් අඩවියේ අද account මිලියන 800ක් ඉක්ම වූ ප්‍රමාණයක් භාවිත කරනවා. ඉතින් මේ සමාගමේ සේවය කරන පිරිස 9000ක් ඉක්ම. Yahoo සමාගම මේ වෙද්දී අවුරුද්දකට ඇමරිකානු ඩොලර් මිලියන 8ක විතර ආදායමක් උපයන බව තමයි සඳහන් වෙන්නේ. ඉතින් ඊළඟට ලෝකයේම දිනු අපි කාටත් අද වෙනකොට නැතිවම බැරි දෙයක් තමයි මේ Google සමාගම කියන්නේ. ස්ටැන්ෆර්ඩ් විශ්වවිද්‍යාලයේම ව්‍යාපෘතියක් නිසා බිහි වුණු තවත් ලෝක ප්‍රකට නැතිවම බැරි සමාගමක් තමයි Google කියන්නේ. මේ ව්‍යාපෘතිය කරන්න තීරණය කළේ 1996 අවුරුද්දේ ලැරි පේජ් සහ සර්ජි බ්‍රින් කියන සිසුන් දෙදෙනා. ඔවුන්ට ඕනේ වුණේ අන්තර්ජාලය ඔස්සේ ඕනෑම දෙයක් පහසුවෙන් සොයාගත හැකි සෙවුම් යාන්ත්‍රණයක් නිර්මාණය කරන්න. ඔවුන් මුලින්ම ඒකට දාපු නම වුණේ බැක්රබ්. නමුත් මේ නම දිගින් දිගටම පාවිච්චි කිරීමට පහසු නමක් නෙවෙයි කියලා තීරණය කරපු ඔවුන් Tamanගේ ව්‍යාපෘතිය අවසන් වුණාට පස්සේ ඒක Google විදියට වෙනස් කරලා සමාජගත කළා. ඉතින් අද වෙද්දී Google සමාගම අවුරුද්දකට ඇමරිකානු ඩොලර් බිලියන 50 ඉක්ම වූ ආදායමක් උපයනවා. ඒ වගේම Google සමාගමේ 85000ක විතර සේවක පිරිසක් සේවයේ යෙදී සිටින බව සඳහන් වෙනවා. ඉතා මෑත කාලීනව ප්‍රසිද්ධියට පත් වී ලෝකයම ජයගත් තවත් ව්‍යාපාරයක් තමයි WhatsApp කියන්නේ. Yahoo සමාගමේ සේවය කරලා ඉන් ඉවත් වුණු දෙන්නෙක් තමයි බ්‍රයන් ඇක්ටන් සහ ජෑන් කෝම් කියන්නේ. ඉතින් මේ දෙන්නා Yahoo සමාගමෙන් සේවයෙන් ඉවත් වුණාට පස්සේ ඔවුන් දෙදෙනා Facebook සමාගමේ සේවය කරන්න අයදුම් කරනවා. නමුත් ඉන් ඔවුන්ට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ නිසා ඔවුන් දෙදෙනා දවසක් තීරණය කරනවා අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න. ඔවුන්ට ඕනේ උනේ ජංගම දුරකථන වලට සරිලන ආකාරයේ සමාජ ජාලයක් නිර්මාණය කරන්න.
ඒ කියන්නේ ආගිය තොරතුරු කතා කරනවා වගේ ප්‍රාථමික ජාලයක් නිර්මාණය කරන්නට. ඒ විදිහට තමයි WhatsApp නිර්මාණය වුණේ. WhatsApp සමාගම වාර්ෂිකව ඇමරිකානු ඩොලර් බිලියන 19ක ආදායමක් උපයනවා. මෙච්චර විශාල ආදායමක් උපයන WhatsApp සමාගමේ සේවය කරන්නේ සේවකයින් 50ක් විතර සුළු ප්‍රමාණයක් වීම තමයි පුදුමයට කාරණය. ඉතින් අපි දැන් කතා කරන්න යන්නේ ඔයා මේ වෙනකොටත් යූස් කරමින් ඉන්න සමාගමක් ගැන. ඒ තමයි YouTube. චැඩ් හර්ලි කියන්නේ ඉන්ඩියානා විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක්. ඒ වගේම ස්ටීව් චෙන් සහ ජාවෙඩ් කරීම් ඉලිනෝයි විශ්වවිද්‍යාලයේ සිසුන් දෙන්නේ. මේ තුන්දෙනාම පොකට් මනි හොයාගන්න PayPal එකේ එකට වැඩ කරපු අය. මේ තුන්දෙනාට තම තමන්ගේ ජංගම දුරකථන වලින් හැම දෙයක්ම වීඩියෝ කිරීමේ පුරුද්දක් තිබ්බා. පස්සේ ඔවුන්ට ඕනේ වුණා තම තමන්ගේ වීඩියෝ බෙදා හදාගෙන බලන්න. ඒ වැඩට ඔවුන් තුන්දෙනාට එකට එකතු වෙන්නම සිදු වුණා. ඊට පස්සේ ඕනේ වුණා ඔවුන් රූගත කළ වීඩියෝ සියල්ල ඔවුන්ගේ අනිත් මිතුරු මිතුරියන් එක්කත් බෙදා හදාගෙන බලන්න. අන්න එතකොට තමයි පොදුවේ වීඩියෝ නරඹන්න පුළුවන් ආකාරයේ වෙබ් අඩවියක අවශ්‍යතාවය ඇති වුණේ. අන්න ඒ විදියට තමයි ඔවුන් 2005 අවුරුද්දේදී YouTube නිර්මාණය කරන්නේ. කිසිම මුදලක් අතේ නැතිව නිර්මාණය කරපු YouTube එකෙන් මේ වෙද්දී ඔවුන් වාර්ෂිකව ඇමරිකානු ඩොලර් බිලියන 30ක විතර ආදායමක් උපයනවා. නමුත් YouTube සමාගමේ සේවය කරන්නේ සේවකයන් 600ත් 700ක් අතර පිරිසක් කියලා තමයි කියන්නේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ අපි නොදන්න වචනයක් ගැන හොයාගන්න නම් අපි ශබ්දකෝෂය බලනවා වගේ අපි නොදන්න මොනියම් හෝ කාරණයක් ගැන හොයාගන්න ඕනේ වුණොත් අපි භාවිතා කරන දෙයක් ගැන. ඒ තමයි විකිපීඩියා. ලෝකයේ තියෙන ඕනෑම දෙයක් ඉතා පහසුවෙන් සොයා ගැනීමේ අරමුණෙන් විකිපීඩියා එක නිර්මාණය කළේ ජිමි වේල්ස් සහ ලැරි සැංගර් කියන දෙදෙනා. 2001 අවුරුද්දේ ජනවාරි මාසයේ අන්තර්ජාලයට මුදා හැරිය විකිපීඩියා වෙබ් අඩවිය සමාගමක් බවට පත් වුණේ 2001 මැයි මාසයේදී. මේ වෙද්දි විකිපීඩියා සමාගම භාෂා 301කින් ලිපි සම්පාදනය කරනවා. මේ වැඩට විකිපීඩියා සමාගමේ ස්ථිර ලේඛකයන් 280ක් විතර ඉන්නවා කියලා තමයි කියන්නේ. ඊට අමතරව විවිධ රටවල විවිධ භාෂා කතා කරන ඕනෑම කෙනෙකුට පුළුවන් විකිපීඩියා එකට ලිපි සම්පාදනය කරන්න. මේ විදිහේ විකිපීඩියා එකේ ලිපි මිලියන 40ක් විතර තියෙනවා. එක දවසකට විකිපීඩියා එක පාවිච්චි කරන පිරිස බිලියන 18 ඉක්මවනවා කියලත් වාර්තා වෙනවා. ඒ විදිහට විකිපීඩියා සමාගම වාර්ෂිකව ඇමරිකානු ඩොලර් මිලියන 75ක විතර ආදායමක් උපයනවා. ඉතින් දැන් අපි කතා කරන්න යන්නේ ඉතා මෑත කාලීනව බිහි වූ සමාගමක් ගැන. ඒ තමයි Viber. 2010 අවුරුද්දේ ඊශ්‍රායලයේ ටෙලාවිස් කියන නගරයේ මිත්‍ර හමුදාවන්ගේ ආරක්ෂක අංශයේ ප්‍රධාන තොරතුරු ඉංජිනේරු නිලධාරීන් දෙදෙනෙකුට ලොකු ගැටලුවකට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. මේ නිලධාරීන් දෙදෙනා තමයි ටල්මන් මාකෝ සහ අයිග මැගසිනි. ගැටලුව තමයි ටෙලාවිස් නගරයේ ආරක්ෂක සේවයේ යෙදී ඉන්න අතරේ තම තමන්ගේ රටවල ඉන්න පවුල්වල අය එක්ක කතා බහ කරන්න අධික මුදලක් වැය වීම. මේ දෙදෙනා අන්තර්ජාලය උපයෝගී කරගෙන ජංගම දුරකථනය හරහා ඇමතුම් ගත හැකි ක්‍රමයක් ගැන අත්හදා බැලුවා. ඒ අත්හදා බැලීමේ ප්‍රතිඵලය තමයි Viber සංනිවේදනය ජාලය. අද වෙද්දී Viber සේවය ලබා ගන්නා ලියාපදිංචි පුද්ගලයින් ගණන මිලියන 900 ඉක්මවනවා. මේ Viber සමාගම Tamanගේ ආදායම සරි කරගන්නේ Viber ස්ටිකර් අලෙවි කිරීමෙන් විතරයි. මේ විදිහට ඔවුන් වසරකට ඇමරිකානු ඩොලර් මිලියන 30ක විතර ආදායමක් උපයනවා. ඒ වගේම මේ සමාගමේ සේවකයින් 120ක් දෙනෙක් විතර සේවයේ යෙදෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බැලුවම අද වෙනකොට ලෝකයම හොල්ලන සුපිරි ව්‍යාපාර සමාගම් බවට පත් වෙලා තියෙන්නේ විශ්වවිද්‍යාල සිසුන් මගින් කරන ලද ව්‍යාපෘතිවල ප්‍රතිඵලයක් විදියට. අපේ රටෙත් විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න තරුණ තරුණියන් Tamanගේ ව්‍යාපෘති විශ්වවිද්‍යාල කාලයට පමණ සීමා නොකර ඒවා යාවත්කාලීන කරමින් සමාජයට වැඩදායි ව්‍යාපෘති ක්‍රියාත්මක කරනවා නම් ඔවුන්ට උනත් මේ වගේ ලොව දිනන ව්‍යාපාරයක් ආරම්භ කිරීමට අනිවාර්යෙන්ම හැකි වේවි. ඉතින් අපි අද මේ කරපු වීඩියෝ එකෙන් ඕගොල්ලන්ගේ දැනුමට යමක් එකතු වුණා කියලා හිතනවා නම් මේක ඕගොල්ලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව ලයික් කරන්න, තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම නිරෝගිමත් අනාගතයක්.